ගැන කතා කරලා ඌ මැප් එක ඌ වෙනකන් හිටියොත් එහෙම අපි තවත් දැන් වෙන්න ඕන. දැන් කීයද එනවා කිව්ව කියන්නකො. මේ මම ටිකයි ඉන්නේ ඈ. බැරි වෙලාවක් දැන් උන්ගේ සීයාගේ මොකද්ද මේ මගුලක් කියලා කියනවනේ මැප් එක. හරිද? ඇත්තටම බඩු තිබ්බොත් කොහොමද? කෙලින්ම ඉතින් ආයේ කොල්ල යන්න තවුසන් වර එක ඈ. අනේ එන්න පිස්සු දානේ. මෙයා කියන මැප්. හරි හරි බලමුකෝ. දවල් හීන බලන්න එපා ගයන්. යකෝ හීන දකින්න ඕන ඇත්ත වෙන්න නම්. රත්න කන්න ඕන. ආ තව මතකද? WhatsApp එක ගැන දෙනවා කියලා. ගෙදර තිබ්බ හට් එකක් ගෙනත් දුන්නා. පිස්සු. අනේ නිකන් ලංකාවේ තියෙන කෙනෙක් දන්නේ නෑ ඔක. හරි හරි බලමු. ආන් අර වෙනවද අර එන්නේ අර එන්නේ. ආ එනවා එනවා. අක්මර පොර එනවා. කෑ ගහගෙන ඉන්න පොරේ. බලමු බලමු බලමු. බලමු. ඒ මේ. අම්මා ට්‍රක් මල්ලියා. එන්නේ හැපි එකේ එන්නේ. සුබ ඉඳලා ඉන්න. උඹ අපි තවුසන් ජීවිත බෑ කරන්න ඔය. මොකද නම් බය නේ පැද්දෙන්නේ. කොල්ල ලැස්ට් එකක් ලැස්ට් එකක් දැම්මුනේ. අරක හම්බුණා. මොකක්ද අනේ? මොකක්ද අනේ? අනේ නිකන් ඉන්න. අරක හම්බුණා. බොරු කියන්න එපා. ආ බලන්න යන්කෝ. ලංකා සිටියමක්ද? මේ ලෝක සිටියම. ලෝක සිටියේ පැත්තක් තියෙනවා. මෙන්න තියෙනවා බඩු. ඇයි ඉතින් බඩුව පොලේ ගහන්නේ? බඩුව පොලේ ගහන්න එපා. මැප් එක පොලේ ගහපන්. ඒකේ එන හිලක් බං ඇයි? කවුද බං මේක හිලක් කිව්වේ? උඹ හිල් කරානේ. සීයා දන්නේ නෑ. ඇයි සීයා හිලක් හම්බ වෙලා නැත්නම්? තරුණ ඒ වාට කොහොම තේරෙන්නේ නෑ. ලයිව් එකට දෙන්න බලන්න. Take this. අනේ එන්න. මේක මේ මහජන පුස්තකාලේ යන එකක්ද බං? මහජන පුස්තකාලේ යන එකක්ද? දන්නේ නෑ. සීයා ඉන්නවනේ මොනේ. මේ මොකද්ද මේ ලියලා තියෙන්නේ? ඒතර සීයා පරණ කෑල්ලක්වත් හම්බෙන්න ගිය එකක් දන්නේ නෑ. කියන්න එහෙමද දන්නේ? කඩේ කියලා ලියලා තියෙන්නේ. සීයා දැන් ඉන්නවා? ඈ? ඌ මල. ඔය මේ විතර දන්නේ නෑ නේ මැප් එක. මේකනේ මේක මෑල බොරු කියන්නේ කැලේ නේ බං යන්න තියෙන්නේ. හැබැයි කියන්නත් බෑ. සීයා ඇවිල්ලා හංගමු බඩු තියෙනවද දන්නේ නෑ. පරණ කාලෙම ගිහින් බලමුද? කියලා බලමු. මේ මෙතෙන් යන්න දෙන්නේ. ඔව් මෙතෙන් යන්න තියෙන්නේ. එන්න. මොකද කියන්නේ යන්න? යා. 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 මං ගන්නවා. යා. මේ? මේ? ඈ? ඔව් කියන්න. නෑ ඔයා කියන්න. මේ ඒකට මේක මේ පේන විදිහට මේ මගේ පිටිපස්සම තියෙන්නේ. මගේ පිටිපස්ස කියන්නේ මෙතන නෙමෙයි. ආ. මට පොඩ්ඩක් පිටිපස්සට වෙන්න. ආ ඒ කියන්නේ හරි. කියනවා බොරු කියලා බං. හරි. ඈ? බොරුවක් මේකේ තියෙන්නේ. නෑ නෑ ඇත්ත ඔහේ. මගේ 1000 R සීනි බෙම කරන්න ලැහැත් ඕකේ තියෙනවා. ඇත්ත මං කිව්ව වෙන එකක් බොරුව. අනේ මේ පිස්සු කරන්න කන පැලෙන්න ගහන්නේ. ඒක තමයි. ඔබ ගුටි කන්න හදන්නේ. හරි. මේ නෝතියා. හයිය ඕනේ නෑ. වැලියට බහිමු කියන. බයි බයි. ඔබ දැන් කොහෙද පස්ස තියෙන්නේ? ඔයා ගිහින් බලන්නකෝ. බා හැරෙන්න. පිටිපස්ස. එයා පස්ස තියන් හිටියේ මේකෙනි. බලන්න. මෙහෙම බලමු. මං බලන්නම්. පස්ස හරි මේ මෙන්න මේ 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 හරිය ගහ හරියක් දන්නේ නෑ නේ ගලවලා බලමු. මොකද්ද බං ඒ? මේ මොකද්ද බං මේ හූනියම් කරපු මගුලක්ද දන්නේ නෑ. වෙන මොකුත් නෑ නේ බං. ඒක තමයි බං බඩු. තමසි ෂුවර් නේ මෙතන කියලා? ෂුවර් ෂුවර් මේ බලන්න මේ මාක් එකක් තියෙනවා. ඊයේ කහ පාට මොකක් නම් හම්බුණා. ගල් කැටයක් බං. ඒ බං ඕවා ගල් කැට බං මේක තමයි බඩු බං. ඔර ඉරන් බලන්න මොකද්ද මේ තියෙන ඇරලා බලන්න. උඩින් බලන්න. යා. දැන් යන්කෝ බලන්න. ආ සීයා. කසිප්පු. උගේ අම්මට.